සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා මැක්‍රෝහබ් YouTube channel එකට. අද වීඩියෝෙන් අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලගේ Zoom account එක free version එකෙන් pro version එකට කොහොමද upgrade කරගන්නේ කියලා. ඒත් මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ Zoom account එකට log වෙන එක. මේ විදිහට මම Google account එක use කරලා මගේ තියෙන Zoom account එකට මම log වෙනවා. right මේ විදිහට log වුණාට පස්සේ මෙතන තියෙනවා pricing and plans and pricing කියලා option එකක්. ඒක click කරන්න. right ඊට පස්සේ මෙතන choose a plan කියලා තියෙනවා. ඔයාගේ ඔයාට available plans ටික free එක මෙතන තියෙනවා. ඊට පස්සේ මෙතන pro version එක තියෙනවා, business කියලා එකක් තියෙනවා. Zoom United Business කියලා මේ වගේ options තුනක් තියෙනවා. paid versions තුනක් තියෙනවා. මෙතන මම update to pro කියන version එක උඩ මේ විදිහට click කරනවා. ඊට පස්සේ මෙතනින් එනවා how many meeting license do you want to purchase. මම මෙතනදී මේක එකක් විදිහට දානවා. choose your plan කියන එක automatically දැන් pro කියන එක select වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් එනවා billing cycle option එක. ඒකේ default එන්නේ annual. ඒතර annual යද්දී ඔයාලට 20% off එකක් හම්බ වෙනවා. එතකොට $12 තමයි monthly cost එන්නේ. එහෙම නැතුව එක month එකකට ඔයාලට මේ license එක ගන්න ඕන නම් මෙතන monthly කියන option එක click කරන්න. මම monthly කියන option එක මේ විදිහට select කරනවා. ඊට පස්සේ මෙතන additional options තියෙනවා. cloud recording, audio conferencing, large meeting. එතකොට මේ large meeting කියන option එකට ගිහිල්ලා ඔයාලට ඕන නම් මේකේ default 100 participant ලට තමයි host කරන්න හම්බෙන්නේ. මේක 500ක් එහෙම නැත්නම් 1000ක් දක්වා මෙතනින් වැඩි කරගන්න option එක තියෙනවා. එතකොට මෙතන cost එක වැඩි වෙන එක වෙන්නේ. මම දැන් මේ වෙලාවේදී additional moves add කරන්න යන්නේ. ඊට මම මෙතන save and close කරනවා. ඊට මේ වගේ window එකක් pop up වෙනවා. two products one low price කියලා මේ විදිහට එකක් වෙනවා. මම මෙතන no thanks කරනවා. එතකොට මෙතන interested in other available plans කියන එකත් මම අනිත් options මම select කරන්නේ. Zoom meeting එක විතරයි ගන්නෙ. then skip this set කියන එක කරනවා. ඊට මේක load වෙලා මේ වගේ screen එකකට එනවා. එතකොට මෙතන already වාගේ first name last name email address ටික මේ විදිහට pick කරලා ඇවිල්ලා ඇති. ඊට පස්සේ මෙතන y company එක employee count එක just me කියන option එක select කරන්න. ඊට පස්සේ මෙතනින් වාගේ address එක city එක state එක විදිහට දාන්න වාගේ province එක. ඊට පස්සේ මෙතන postal code එක ඔයා ඉන්න මේ නගරේ දාලා postal code එක ඔයාට search කරගන්න පුළුවන්. Google එකේ search කරගන්න. මෙතන country එක select කරන්න ශ්‍රී ලංකා කියලා. මේ details ටික දාලා මේ ටික දාමු. මම මේ ටික update කරනවා. right ඊට පස්සේ ඔයාගේ payment method එක මෙතන select කරගන්න තියෙන. මෙතන ඔයාලට PayPal account එකක් තියෙනවා නම් PayPal එක through pay කරන්න පුළුවන්. එහෙම නැත්නම් Visa card එක පාවිච්චි කරලා pay කරන්න පුළුවන්. මෙතනදී ඔයාලට ඔයාගේ debit card එක උනත් use කරන්න පුළුවන්. මම මෙතන Visa කියන option එක select කරලා මෙන්න මේ card details ටික මෙතෙන්ට enter කරගන්නවා. enter කරගෙන
මේ විදිහට මේක අප්ඩේට් කරගන්නවා. ඒ ටික ඔක්කොම අප්ඩේට් කරාට පස්සේ ඔයාලට මෙතන තියෙන්නේ save and continue කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහටයි order එකේ details ටිකයි ඒක කවදා වෙනකල් ඔයාලට මේක available ද, ඊට පස්සේ මේක ආය renew වෙන්නේ කවද්ද, මේක ඇත්තටම auto renew වෙනවා. ඔයාලට මේක ඒක නවත්තන්න පුළුවන්. පස්සේ ගිහිල්ලා ඔයාලට settings වලින් ඒක හදන්න පුළුවන්. නැත්තම් මේක හැමදාම මේක auto renew වෙවි next month එකට upgrade වෙන එක වෙනවා. ඊට පස්සේ මෙතනදී මම මේ place order කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. order එක place කරාට පස්සේ මේ වගේ මේක verification එකක් ගහන්න අහනවා. ඊට පස්සේ ඒක මේක verify කරගන්න. verify කරාට පස්සේ මේක එනවා මේ වගේ message එකක්. ඊට පස්සේ your account has been upgraded කියලා අන්තිමේට මේ වගේ message එකක් එනවා. ඊට පස්සේ ඔයාලට ඒක review කරන්න පුළුවන්. ඔයාගේ current plans වල ඊට පස්සේ පෙන්නනවා ඔයාගේ upgraded version එක මොකක්ද කියලා.